හලෝ කොහමද ඔයාලට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න ඔක්කොම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මම මේ වීඩියෝ එක හරහා ඕගොල්ලන්ට ගේන්නේ මම මීට කලින් දැම්ම මෙන්න මේ වීඩියෝ එකකින් ඕගොල්ලන්ට TRX give එකක් දෙනවා කියලා. මෙන්න මේ වීඩියෝ එකකින් ඒ වීඩියෝ එකට මැසේජ් කරපු හරියට මැසේජ් කරපු කට්ටියට පුළුවන් අද TRX දිනා ගන්න මේ වීඩියෝ එකෙන් මම එයාලා දාලා තියෙන ඇඩ්‍රස් එකට මම TRX send කරනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා තවත් ඔයාලා අපිත් එක්ක එකතු වෙලා නැත්නම් තාමත් බලලා තියෙන රතු පාට බටන් එක ගිහිල්ලා ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට channel එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් අපේ මුළු ඉන්ටර්ෆේස් එකම වෙනස් වෙලා තියෙනවා. channel logo එක, name එක ඔක්කොම වෙනස් වෙලා තියෙනවා. ඉතින් කලින් තිබ්බ නම SL mini geek bro කියලා. ඉතින් ඒක search කරන්න එපා. ඔයාලා search කරලා අපේ channel එකට එනවා නම් WwCf කියලා search කරලා ඔයාලට අපේ channel එක හොයාගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකට යමු. ඉතින් මෙන්න මේක තමයි වීඩියෝ එක ඔයාලන්ට බලා ගන්න පුළුවන්. ඒ වීඩියෝ එක සති දෙකකට විතර ඉස්සෙල්ලා තමයි මම දාලා තියෙන්නේ. ඒකේ giveaway වීඩියෝ එක ගේන්න බැරි වුණා. ඒ වීඩියෝ එක තමයි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගේන්නේ. ඉතින් මේ වීඩියෝ එක අපි ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කමෙන්ට් දාලා තියෙනවා. කමෙන්ට් 28ක් වගේ දාලා තියෙනවා. හැබැයි මේ විදිහට කමෙන්ට් වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම කෙනෙක් මම කියපු විදිහට මේකේ මැසේජ් දාලා නැහැ. 3 දෙනෙක් ඇරෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මම මැසේජ් එක දාන්න කිව්වේ. ඒ කියන්නේ ඔයාලගේ Binance එකේ email address එක මේ විදිහට දාන්න කිව්වා @ ලකුණෙන් ඉස්සරහා තියෙන කොටස. ඉතින් මම එහෙම දාන්න කිව්වේ මට ලේසි වෙන්න ඔයාලට giveaway එක එවෙලෙම මේ වීඩියෝ එක හරහාම ලබා දෙන්න. ඉතින් මේකේ දැන්ට දාලා තියෙන කට්ටියකින් මම තෝරගන්නවා වෙනස්ලා 3 දෙනෙක්. ඉතින් ඒ 3 දෙනාට පුළුවන් TRX 5 ගානේ දිනා ගන්න. ඉතින් මම කිව්වා මේකේ 6 දෙනෙක් තෝරනවා කියලා. ඉතින් ඒ 6 දෙනාට chance එක නැහැ. මොකද දාලා තියෙන්නේ 3 දෙනයි. ඒක නිසා ඒ 3 දෙනාම මම මේ වීඩියෝ එකෙන් තෝරනවා. ඉතින් පළවෙනියටම මෙන්න මේ මම දාපු කමෙන්ට් එකට මේ පින් කමෙන්ට් එකට රිප්ලයි එකක් දාලා තියෙනවා. මෙන්න මෙතන එයාගේ ඊමේල් ඇඩ්‍රස් එක වෙන්න ඕන මේ වරහන් ඇතුලෙන් දාලා තියෙන්නේ. ඉතින් මම මේක කොපි කර ගන්නවා මේ ඇඩ්‍රස් එක. මම මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මේක සර්ච් කරලා කොපි කර ගන්නවා. ඉතින් ඔයාලටත් මොකක් හරි ඒ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක එහෙම නැත්නම් ෆොටෝ එක කොපි කරගන්න දෙයක් තියෙනවා නම් මෙන්න මේ Google Translate app එක භාවිත කරන්න පුළුවන්. ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒකේ ඔයාලා ඒ ස්ක්‍රීන්ෂොට් එක සිලෙක්ට් කරන්න පුළුවන් මෙන්න මෙතන කැම් එකකින්. ඒ කැම් එකට ගිහිල්ලා ඔයාලගේ ස්ක්‍රීන්ෂොට් එක එහෙම නැත්නම් ෆොටෝ එක සිලෙක්ට් කරලා ඒ අදාළ එක ඔයාලට කොපි කරගන්න පුළුවන්. එතන import කියන එකට ගිහිල්ලා ඔයාලට ඒ ගත්ත ස්ක්‍රීන්ෂොට් එක එහෙම නැත්නම් ෆොටෝ එක මේ විදිහට ස්කෑන් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට මෙන්න මෙතන සිලෙක්ට් කරන්න පුළුවන් ඒක. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගන්න ඉංග්‍රීසි වලට මේ විදිහට. ඊට පස්සේ මෙන්න මේක මම කොපි කරගන්නවා. මෙන්න මෙතනින් කොපි කියන එක දුවලා මම ඒක කොපි කරගන්නවා. හරි දැන් මගේ Binance account එකට මම මේ විදිහට ඇවිල්ලා තියෙනවා. මම ඊට පස්සේ wallet එකට ගිහිල්ලා මම මේ funding කියන එකට යනවා. ඒක හරහා මට පුළුවන් ඔයාලට මේකේ email address එක දාලා එහෙම නැත්නම් pay ID එක හෝ මොකක් හරි Binance එකේ ID එක දාලා ඔයාලට ලේසියෙන්ම transfer කරන්න ඔයාලා win කරලා තියෙන amount එක. හරි. ඉතින් මම මේ විදිහට මෙන්න මෙතන pay කියන එකට යනවා. pay කියන එකට ගිහිල්ලා මෙතන send යනවා. send ගිහිල්ලා මම මෙන්න මෙතන ඊමේල් එක ටයිප් කරගන්නවා විනයගේ. මේ විදිහට මම කොපි කරගත්ත එක මේ විදිහට ටයිප් කරලා මෙන්න මෙතන @gmail.com කියන එක ටයිප් කරගෙන මෙන්න මෙතන continue දෙනවා. හරි ඊට පස්සේ මම TRX තමයි දෙනවා කිව්වේ 5 ගානේ. මේ විදිහට continue දෙනවා. ඒකත් continue. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට
මේක මම කන්ෆර්ම් කරගන්නවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට මම යාට TRX 5ක ප්‍රමාණයක් විනර් කෙනෙක් වුණ නිසා මේ විදිහට ලබා දුන්නා. හරි. ඉතින් ඊට පස්සේ මේ විදිහට පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙයා තමයි දෙවෙනි එක්කෙනා විදිහට සිලෙක්ට් වෙන්නේ. ඉතින් මම මේකේ මෙතනත් ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්නවා. ඒක ගහගෙන මෙතන ඇඩ්‍රස් එක කොපි කර ගන්නවා. හරි. ඊට පස්සේ ඒ විනර්ටත් මෙන්න මේ විදිහට මම කොපි කරගත් එක මේ විදිහට පේස්ට් කරලා මේක ටයිප් කරගෙන මෙන්න මේ විදිහට සෙන්ඩ් කරනවා. හරි. මේක කන්ටිනියු දීලා මෙන්න මෙතන මම කන්ෆර්ම් කරගන්නවා. හරි. ඊට පස්සේ ඒ විනර්ටත් මම මේ විදිහට සාර්ථකව වින් කරපු ප්‍රමාණය ලබා දුන්නා. හරි. දැන් අපි අන්තිම විනර් මේ විදිහට තෝරමු. මේ විදිහට පල්ලෙහාට ගියාම මෙන්න මෙයා දාලා තියෙනවා. එයාගේ ඇඩ්‍රස් එක තමයි මේ දෙවෙනියට දාලා තියෙන්නේ මට හිතන විදිහට. ඉතින් මෙන්න මෙතනත් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන එතන ඇඩ්‍රස් එක කොපි කරගමු. හරි. දැන් මම අන්තිම විනර් මෙන්න මේ විදිහට මේක එයාගේ ඊමේල් එක ටයිප් කරගන්නවා. එයාගේ ඊමේල් එක මේ විදිහට invalid කියලා වැටෙනවා. ඉතින් එයාගේ ඊමේල් එක එයා වැරදිට තමයි දාලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මම හරියට මේක කොපි කරගෙන තියෙනවා. ඉතින් එයාගේ වැරද්දක් තමයි ඒකේ තියෙන්නේ. ඒකට මට කරන්න දෙයක් නැහැ. ඉතින් ඔය විදිහට හරියට කමෙන්ට් දාපු කට්ටියට මම මේ විදිහට වින් කරපු කට්ටියට අදාළ TRX ප්‍රමාණය මම ලබා දීලා තියෙනවා. ඉතින් අද ඔයාලට TRX හම්බුන කෙනෙක් නම් ඔයාලට පුළුවන් Binance එකට log වෙලා wallet ගිහිල්ලා මේ funding එක යට තමයි ඔයාලට හම්බෙච්ච TRX ප්‍රමාණය මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට හම්බෙච්ච TRX ප්‍රමාණය මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් මෙන්න මෙතන transfer ගිහිල්ලා ඔයාලට spot එකට ඔයාලට මේ හම්බෙච්ච ප්‍රමාණය transfer කරගන්න. හරි. ඉතින් එහෙනම් මේ වගේ වීඩියෝ තවත් දිගට යවන්න ආරම්භ ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ගිහිල්ලා අනිවාර්යෙන් ක්ලික් කරලා බෙල් අයිකනත් ඕල් කරලම තියාගන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.